කිටෝ කිටි වුඩ් පෙලට් කැට් ලිටර් බොක්ස් එක ක්ලීන් කරගන්න විදිහ මේ වීඩියෝ එකෙන් බලමු. ඩබල් ට්‍රේ සහ සිංගල් ට්‍රේ ක්ලීනින් කියන ආකාර දෙකටම වුඩ් පෙලට් කැට් ලිටර් බොක්ස් එක ක්ලීන් කරන්න පුළුවන්. අපි මුලින්ම ඩබල් ට්‍රේ එහෙම නැත්නම් sifting tray litter box cleaning method එක බලමු. මේ සඳහාම වන ලිටර් බොක්ස් එක ඔයාලට වෙළඳපොළෙන් අරගන්න පුළුවන්. එහෙම නැත්නම් තියෙන ට්‍රේ එකේ සයිස් එකට ගැලපෙන ප්ලාස්ටික් නෙට් ට්‍රේ එකක් වෙළඳපොළෙන් ලබා ගන්න පුළුවන්. ඔයාලා ලිටර් පුරව ගන්න ඕනේ මෙන්න මේ නෙට් ට්‍රේ එකට. යූරින් වේස්ට් එක වුඩ් පෙලට් විසින් හොඳින් උරාගෙන ඔයාලට මේ වීඩියෝ එකේ පේන විදිහට නැවතත් සෝඩස්ට් වලට කන්වර්ට් වෙනවා බලා ගන්න පුළුවන්. ලිටර් බොක්ස් එක ක්ලීන් කරද්දී මුලින්ම ක්ලම්ප් වෙලා තියෙන සොලිඩ් වේස්ට් එක හැන්දෙන් අයින් කරගන්න. ඉන්පස්සේ පොඩි පවුඩර් එකකට කන්වර්ට් වෙලා තියෙන යූරින් වේස්ට් එක නෙට් ට්‍රේ එක ටිකක් මේ වගේ ගැසුවහම පහළට වැටෙනවා. මේ ආකාරයට හරිම පහසුවෙන් ඔයාලට යූරින් සහ සොලිඩ් වේස්ට් වෙන වෙනම අයින් කරගන්න පුළුවන්. අධික දුර්ගන්ධය හැම තැනම ඇලෙන ගතිය සහ මුළු ට්‍රේ එකම ගල් වෙලා තියෙන ප්‍රශ්න වුඩ් පෙලට් කැට් ලිටර් භාවිතා කරන ඔයාලට ඇති වෙන්නේ නැහැ. ඒ වගේම යූරින් වේස්ට් එක කොම්පෝස්ට් කරලා ඔයාලට මල් පැලවලට පොහොර විදිහට භාවිතා කරන්නත් පුළුවන්. හරි, අපි දැන් බලමු සිංගල් ට්‍රේ ක්ලීනින් මෙතඩ් එක. ප්‍රමාණයෙන් විශාල පූසෙක් ඉන්නවා නම් ගෙදර පූසන් 3-4 දෙනෙක්ට වඩා අධික ප්‍රමාණයක් ඉන්නවා නම් ඔයාලට මේ ක්‍රමය වඩාත් උචිත වෙනවා. මෙතනදී ඔයාලට සාමාන්‍ය ට්‍රේ එකටම වුඩ් කැට් ලිටර් පුරව ගන්න පුළුවන්. මේ විදිහට පිරිසිදු කරද්දිත් සොලිඩ් වේස්ට් එක ක්ලම්ප් වෙනවා. ඔයාලට ඒක හැන්දෙන් අයින් කරගන්න තමයි තියෙන්නේ. සෝඩස් වලට කන්වර්ට් වුණ යූරින් වේස්ට් එක ක්ලීන් කරන්න වුඩ් පෙලට් වැටෙන්නේ නැති ප්‍රමාණයට සිදුරු තියෙන කුඩා ප්‍රමාණයේ ප්ලාස්ටික් නෙට් ට්‍රේ එකක් වෙළඳපොළෙන් අරන් තියාගන්න පුළුවන්. සොලිඩ් වේස්ට් අයින් කරපු වුඩ් පෙලට් කැට් ලිටර් ටික ඒ නෙට් ට්‍රේ එකට දාගත්තාම අපිරිසිදු වූ පෙලට් ටික පෙරිලා බිමට වැටෙනවා. පිරිසිදු කැට් ලිටර් ටික පමණක් නෙට් එකේ රැඳෙනවා. අන්න ඒ පිරිසිදු පෙලට් ටික ඔයාලට නැවත භාවිතයට ගැනීම සඳහා ඔයාලගේ ට්‍රේ එකට ආයෙ දාගන්න පුළුවන්. ඉතින් ඉතාමත් සරලව සහ පහසුවෙන් වුඩ් පෙලට් කැට් ලිටර් ක්ලීන් කරන්නේ මෙන්න මෙහෙමයි. ඔයාලට පුළුවන් මේ ක්‍රම දෙකෙන් පහසු ආකාරය තෝරගෙන කිටෝ කිටි වුඩ් පෙලට් කැට් ලිටර් බොක්ස් එක පිරිසිදු කරගන්න.